මුලින්ම අපි දැන් බලමු කොහොමද Figma account එකක් හදාගන්නේ කියලා. සමහරක් වෙලාවට ඔයාලට දැනටමත් Figma account එකක් තියෙන්න පුළුවන්. එතකොට දැනටමත් Figma account එක හදලා තියෙන අයට පුළුවන් මේ login link එක click කරලා ඔයාලට ඔයාගේ account එකට log වෙන්න. එහෙම නැත්නම් අලුතෙන් ඔයාලට Figma account එක හදන්න ඕන නම් ඔයාලට පුළුවන් get started click කරලා ඔයාගේ email address එකයි password එක enter කරලා ඔයාලට අලුත් account එකක් හදාගන්න. ඔයාලට Gmail account එකක් තියෙනවා ඔයාලට පුළුවන් ලේසියෙන්ම account එක හදාගන්න. හැබැයි මම මේ process එකේදී මම කියලා දෙන්නම් කොහොමද ඔයාගේ custom email එකක් use කරලා කොහොමද account එක හදාගන්නේ කියලා. say create account කරලා ඊට පස්සේ මෙතනදී මගේ නම type කරන්න එනවා. ඊට පස්සේ what kind of work you do ඊට පස්සේ මම මේකෙදි select කරනවා design කෙනෙක්. ඊට පස්සේ අපි software එක use කරන purpose එක අහනවා. මම මේක කරන්නේ for teaching or taking class. ඊට පස්සේ condition වලට main list එකට add වෙනවා. ඊට පස්සේ අපි create account එක යවුවා. click කරලා account එක හදාගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට verification email එකක් එනවා. ඔය Gmail එක use කරනවා නම් මේ විදිහට verification එකක් එන්නේ නැහැ. ඔයාලට custom email එකක් use කරනවා නම් ඔයාලට email එකට එන link එක click කරලා ඔයාලට verify කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඔයාලට email එකක් හම්බ වෙනවා. ඊට පස්සේ මේ email එකේ verify email button එක click කරාට පස්සේ ඔයාලට මේ විදිහට Figma account එක complete කරලා log වෙන්න පුළුවන්. මුලින්ම මෙතන Figma එකේ welcome screen එකක් එනවා. මෙතනදී අහනවා tell us about your team. මම මේකේ team එක ගැන detail explain කරන්න ඉස්සරහ lesson එකකදී මොකද මේකේ තව දැනගන්න ඕන දේවල් කිහිපයක් තියෙනවා advanced level එකට. දැනට අපි සරලවම මෙතනට අපි නමක් දෙමු. මම මෙතන දෙන්නම් skill runway අපේ team එකේ නම. හරි. ඊට පස්සේ මෙතනදී පුළුවන් ඔයාලට ටීම් එකේ නම හැදුවට පස්සේ ටීම් එකට කාට හරි කියන්නේ ඔයාත් එක්ක යාළුවෝ ඉන්නවනම් ඔයාගේ ටීම්මේට්ස්ලා ඉන්නවනම් ඔයාලට මෙතනදී මේ link එක copy කරලා ඒගොල්ලන්ට invite කරන්න. නැත්නම් මෙතනදී ඒගොල්ලන්ගේ email address එක click කරලා කමා එකකින් separate කරලා ඔයාලට පුළුවන් ඒගොල්ලන්ට invite කරන්න. ඊට පස්සේ දැනට මම මේ step එක skip කරනවා. ඊට පස්සේ ඔයාලට එනවා ඔයාගේ plan එක select කරන්න. Figma ඇත්තටම free tool එකක්. ඔයාලට යම් කිසි limit එකක් වෙනකන් ඔයාලට free use කරන්න පුළුවන්. හැබැයි ඒකේ ඔක්කොම features ටික ගන්න ඔයාලට pro plan එකකට යන්න වෙනවා. මේ lesson එකේ අන්තිම හරියදී advanced level එකේදී ඔයාලට කියලා දෙන්නම් කොහොමද pro plan එකක් use කරන්නේ, ඒකේ මොනවද තියෙන benefits සහ ඒකෙන් කොහොමද ඔයගොල්ලෝගේ job එකේ හරි freelancing වල හරි smooth කරගන්නේ කියලා. අපි ඒක ටිකක් අන්තිම හරියදී වගේ අපි බලමු ඒ lesson එක. දැනට අපි free plan එකෙන් යමු. දැනට අපි starter pack එකේ start for free click කරමු. මෙතනදී simple විදිහට මම කිව්වොත් එහෙම Figma file එකේදී තමයි අපි ගොඩක් වෙලාවට design ඔක්කොම කරන්නේ. ඒකේදී research UX research ඔක්කොම කරන්නේ මේ Figma jam එක ඇතුලේ. අපි ඒකට වෙනම session එකක් කරන්න. මොකද මේ course එකේදී අපි cover කරන්නේ Figma design side එකට අදාළ වෙන tools set එක. අපි මේක skip කරමු. හරි. දැන් අපි Figma account එකක් හදාගත්තා. දැන් අපි බලමු කොහොමද multiple accounts ඔයාගේ account එකට add කරගන්නේ කියලා. සමහර වෙලාවට ඔයාලට Figma account දෙක තුනක් තියෙන්න පුළුවන්. සමහරකට office එකට එකේ Figma account එක, සමහරකට freelancing වලට එක වෙනම account එකක්. ඒ විදිහට accounts කීපයක් තියෙන්න පුළුවන්. ඒ වගේ වෙලාවට ඔයාලට පුළුවන් මෙන්න මෙතන තියෙන add account කියන feature එක use කරන්න. මෙතනදී ඔයාලට පුළුවන් ඔයාලට accounts කිහිපයක් වුණත් add කරන්න. එතකොට දැනට මම මෙතන මගේ personal account එක add කරලා පෙන්නන්නම්. අලුත් profile එකට log වුණාට පස්සේ ඔයාලට පේනවා මේක separate tab එකක් විදිහට තමයි browser එකේ open වෙන්නේ. හැබැයි ඔයා මේක separate tab එකක් විදිහට browser එකේ open වුණාට ඔයාලට මේ tab එකේදී ඔයාලට පුළුවන් ඔයාගේ account දෙක අතර switch වෙන්න. මෙතනදිත් ඔයාලට switch වෙන්න පුළුවන්. ඒ වගේම පුළුවන් මෙතන switch account ගිහිල්ලා එතනත් ඔයාගේ account එකට switch වෙන්න. මේ වීඩියෝ එකෙන් අපි ඉගෙන ගත්ත කොහොමද අලුතින් Figma account එකක් හදාගන්නේ, ඒ වගේම කොහොමද multiple accounts set කරගන්නේ කියලා. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු.